අද අපි කතා කරන්නේ Google Gemini app එක යූස් කරලා කොහොමද ලේසියෙන් සොං එකක් හදාගන්නේ කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මුලින්ම ඔයාලගේ ෆෝන් එකෙන් Google Gemini app එක ඕපන් කරගන්න ඕනේ. ඊට පස්සේ ලොග් ඉන් එතකොට ඔයාලට වෙන ප්ලස් අයිකන් එකට එහා පැත්තෙන් මෙහෙම අලුත් එකක් පෙන්වනවා. ඒක උඩ එකපාරක් ක්ලික් කරගන්න. ඒක ක්ලික් කරාම දෙවනට create music කියන බටන් එක උඩ එකපාරක් ටච් කරන්න. ඊට පස්සේ ඔයාගේ ඕන එක අනුව මෙතන සිලෙක්ට් කරගන්න මොන වගේ සින්දුවක්ද ඔයාලට ඕනේ කියලා. මං work out කියන එක සිලෙක්ට් කරලා මට ට්‍රයල් වීඩියෝ එකට සින්දුවක් එවන්න කියලා මං දානවා. මට කොපිරයිට් වදින්නේ නෑ YouTube එකේ. ඊට පස්සේ අපි සින්දුවක් එවනවා. මෙතන අපිට එවපු සින්දුව අපි මේක ෆෝන් ගැලරි එකට ගන්න නම් මේක උඩ එකපාරක් ටච් කරන්න. එකපාරක් ටච් කරන්න. මෙන්න අපේ සින්දුව මේක ඩවුන්ලෝඩ් බටන් එක උඩ ක්ලික් කරන්න. එහෙනම් ඔයාලත් අහන්නකෝ මේ සින්දුව. ගිරි මුදුනත නැගී මුහුදු රළ පෙන සිතේ සීගිරි බිතු සිතුවම් බලන්නට යමු අපි මේ. අදට ගිහින් එන්න තව ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙමු. පරිස්සමෙන් ඉන්න ජය වේවා. තාක්ෂණයේ ලොව දිනන්නට දැනුම බෙදා දෙන සකිත් එක්.